පුතා ග්‍රේවිල් වල ගහලා තියෙන ජනප්‍රියම වාක්‍යයක් මට මතක් වෙනවා ඔයාලට කියන්න. අපි ඉස්සරහට යනවට කැමති බස් එකේ කොන්දොස්තර විතරයි. පුතා අපි ඉස්සරහට යනවට ජීවිතේ වැඩිපුරම අකමැති. අපිත් එක්කම ඉන්න, අපි වටේටම ඉන්න, අපිව දන්න කියන අපේම සමීපතම මිනිස්සු බොහෝමයක් වෙලාවට. මගේ පුතා ඒ මිනිස්සු ඔයා ඉස්සරහට යනකොට විවිධ කතන්දර කතා කියනවා. ඒක වළක්වන්න ඔයාටවත් මේ මටවත් පුළුවන්කමක් නෑ. හැබැයි ඒ කතා හින්දා ඔයා ඔයාගේ ගමන නැවැත්තුවොත් පුතා, ඒ කතා කියන අයට ඕන කාරණාව ඔයා කෙරුවාම වෙනවා. කළ යුතුම කාරණාව තමයි පුතේ ඉස්සරහටම ගිහිල්ලා ඉස්සරහම පේන්නේ ඔයාගේ ආසනේ වෙන් කරගන්නකම් ඔයා දිගටම වැඩ කරන එක. අන්න එදාට ඔයා ඉස්සරහම පේළියේ ඉඳගෙන ඉන්න දවසට පුතා ඔය කතා කියපු ගොඩක් අය කියන කතාව තමයි අර ඉන්නේ අපේ කෙනෙක් කියන කතාව. අන්න ඒ කතාව කියන්න වෙනකල්ම වටේට කියන කතා සියල්ලත් හැරලා දාලා මගේ පුතා ඔයා වැඩ කරන්න ඕන..